උණුසුම් පුවත් ලදසරින් ගෙනේන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. රජයේ සංස්ථා මණ්ඩල ඇතුළු ආයතන රැසක ප්‍රධානීන් සිය තනතුරු වලින් ඉලාසීමට සූදානම්ින් සිටින බව වාර්තා වෙයි. පවතින ආර්ථික අර්බුදය සහ ඉන්ධන හිඟතාවේ මත තවදුරටත් ආයතන පවත්වාගෙන යාමට නොහැකි වීම හේතුවෙන් මෙම පිරිස මෙම තීරණය ගෙන ඇතැයිද සඳහන්ය. මේ සම්බන්ධයෙන් දැනටමත් ආයතන ප්‍රධානීන් කිහිප දෙනෙකුම රජයේ ඉහළ බලධාරීන්ට දැනුම් දී ඇත බවද පැවසේ. ඉන්ධන හා අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය හිඟය හේතුවෙන් මෙම ආයතන රැසක් පවත්වාගෙන යාම දුෂ්කර වී ඇති නිසා එම ප්‍රධානීන් දැඩි කනස්සල්ලට සහ අසරණ තත්ත්වයට පත්ව සිටි දැයි දැනගන්නට තිබේ. දැනටමත් ආයතන බොහොම එක ඉන්ධන හිඟය මත සාමාන්‍ය කටයුතු බොහෝ සෙයින් අඩාල වෙත. මෙවැනි උණුසුම් පුවත් ලදසින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.